ගෞරවය, නිසි පෞරුෂය තියෙන විදිහට ජීවත් වෙන්න බලන්න ඕනේ. ඔය විදිහට ජීවත් වෙනකොට කියමු බලන්න මොකක්ද මේකේ ඇති වෙන ප්‍රශ්නය. අය ගැටලු නෑ මේකේ. මොකක්ද ඕකේ තියෙන ගැඹුර? කිසි ගැඹුරක් නෑ මේකේ. එකම ප්‍රශ්නේ නොකරන එක. අර පොඩි දේවල් ළඟ පාත තියෙනකොට අර චෛත්‍ය ගෙඩි පිටින් ගිලින්න හදනවනේ. මොකටද? ගෞරවය, නිසි පෞරුෂය තියෙන විදිහට ජීවත් වෙන්න බලන්න ඕනේ. ඔය විදිහට ජීවත් වෙනකොට කියමු බලන්න මොකක්ද මේකේ ඇති වෙන ප්‍රශ්නය. අය ගැටලු නෑ මේකේ. මොකක්ද ඕකේ තියෙන ගැඹුර? කිසි ගැඹුරක් නෑ මේකේ. එකම ප්‍රශ්නේ නොකරන එක. අර පොඩි දේවල් ළඟ පාත තියෙනකොට අර චෛත්‍ය ගෙඩි පිටින් ගිලින්න හදනවනේ. මොකටද?